සුබ දවසක් වෙන්න කියලා හැම දෙනෙක්ටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ CREATIVEARTLK YouTube channel එකත් එක්ක. ඉතින් 2019 අවුරුද්ද ගෙවි ගිහිල්ලා දැනටමත් ඉවර වෙලා තියෙන්නේ. ඉතින් මේ පටන් අරන් තින්නේ 2020 අලුත් අවුරුද්ද. ඉතින් 2019 අවුරුද්දේදී ඔයාට ඉෂ්ට කරගන්න බැරි වෙච්ච යම් කිසි අරමුණක් බලාපොරොත්තුවක් තියෙනවා නම් මම ප්‍රාර්ථනා කරනවා 2020 අලුත් අවුරුද්දේදී ඒ ප්‍රාර්ථනාවලට ඒ අරමුණු වලට ඔයාට ළඟා වෙන්න හැකි වෙන්න කියලා. ඉතින් සමහර වෙලාවට ඔයාට මේ අරමුණු වලට ලං වෙන්න බැරි වෙන්නේ නැත්තේ ඔයාගේ කැපවීම, ඔයාගේ උනන්දුව ඒ අරමුණ වෙනුවෙන් ඔයාගේ වෙහෙස මහන්සිය මදි හින්දා වෙන්නේ නැති. ඉතින් ඒ මහන්සිය, ඒ ජවයේ කැපවීම වාට එකතු කරගෙන 2020 අලුත් අවුරුද්දේදී ඒ හීන ජය ගන්න, ඒ බලාපොරොත්තු ජය ගන්න හැකි වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ වගේම බොහොම ස්තුතිවන්ත වෙනවා මේ 2019 අවුරුද්දේදී CREATIVEARTLK YouTube channel එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැම දෙනෙක්ටම වීඩියෝස් ෂෙයා කරලා, වීඩියෝස් වලට ලයික් කරලා, කමෙන්ට් කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා අපිට දුන්න සහයෝගයට ඔබට ගොඩක් ස්තුතියි. ඉතින් හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හීන ජය ගන්න පුළුවන් වෙන, අරමුණු වලට යන්න පුළුවන් වෙන 2020 සුබ අලුත් අවුරුද්දක්. මම SG ෆර්නෑන්ඩස්. ඔයාලා මේ එකතු වෙලා හිටියේ CREATIVEARTLK YouTube channel එකත් එක්ක. සුබ දවසක්.